දෙව්රත්වෙන් උපන් සුන්දරත්වේ ප්‍රතිරාවණං වන කුවේර දෙව්රජ විමනී ප්‍රතිමූර්තිය සීගිරි ආලක මන්දාවෘතාන්තය සිපගත් අසිපත මදනල හමාලෙල දෙන කලාවැව් කිවුරේ දැනේ උනුහුම සැඟව නැටිදෝ දියකුගේ සෙනෙහේ අහස පීරා සොයා බැලුවත් තාම නෑ දුටුවේ සැඟ උනාදෝ සුසුම රහසෙම කලාවැව්වෙමේ සැඟ උනාදෝ සුසුම රහසෙම කලාවැව්වෙමේ දක්ෂිණ දේශයේ යුවරාජ පදවිය ලබාගිය කාශ්‍යපගේ මාලිගාගෘහයේ ඉදිකිරීම කටයුතු මේ වන විට සාර්ථකව නිමවෙමින් පවතී. යුවරාජ පදවිය ලබා මහවාසලෙන් නික්මගේ කාශ්‍යප පිළිබඳ තොරතුරු දැනගැනීමේ දැඩි උනන්දුවක කාශ්‍යපගේ දේවිය අපර්ණාත් කාශ්‍යපගේ මව වන භද්‍රගුත්තාත් පසුවේ. කාශ්‍යපගේ සුවදුක් පිළිබඳ මහවාසලට යම් තොරතුරක් ලැබී ඇතැයි සිතන අපර්ණා ඒ පිළිබඳ කාශ්‍යපගේ හිතමිතුරු මෙන්ම
රාජ්‍ය සේනාධිපති මිගාරගෙන් දැන ගැනීමට හැකිවෙතයි කල්පනා කරයි. මේ අතර ධාතුසේන රජු වජ්නා කුමරිය පිළිබඳ මංගල යෝජනාව මිගාරට ඉදිරිපත් කරයි. එහෙත් වජ්නා එම යෝජනාවට මනාපද නැද්ද යන වග මෙතෙක් ධාතුසේන රජුට පවසා නොමැත. එසේ වෙතත් තමා පිළිබඳවත් වචනා පිළිබඳවත් මහවාසල ඇත්තන් දක්වන උනන්දුව ගැන සුමිත්තා සමග පවසන මිගාර සතුටට පත්වෙයි. සුමිත්තාද එයින් දැඩි ලෙස සතුටට පත්වෙයි. සියල්ල මෙසේ සිදුවෙත්තේ තම පුතු මුගලන්ට සිහස්සුන හිමිකරදීමේ සිහිනයේ ප්‍රමෝද්‍යයා අතරමන් වෙයි. අද මිගාර අයියන්ඩී මහා වාසල දෙසට නොයන ගානයි. කුමරියනි, කිමදාද උදෑසනින්ම උද්‍යානයට පැමිණෙන්නට සිතුවේ? නිශ්ශබ්දයි. කුමරිය කල්පනාවක සිත සසල වී ඇති ගානයි කුමරියගේ. ඊයේ අප දෙස නොබලාම ගියේ අමනාපයෙන්ද? කුමරියනි, කොහෙද ඔය බලන් සිටිනොයේ? නැහැ, කොහෙවත් නැහැ. අපි යමු. අර අපර්ණ කුමරිය සැපත් වෙනවා මේ දෙසට. අපර්ණ අක්කන්නේ සමග මදක් පිළිසඳරේ යති එන්නම්. නුඹලා මේ අසල රැඳි සිටින්න. සුපනි, මිකාර සෙන්පතීන් පැමිණියහොත් මට වහා පවසන්නට ඕනේ. තේරුණාද? අපර්ණ අක්කන්නේ සමග මම පොකුණ දෙසයි සිටින්නේ. එසේ කුමරියනි, සෙන්පතීන් වහන්සේ පැමිණියහොත් ඔබ දෙපළගේ කතාබහට බාධා කරන්නට සිදුවේවි. කාරි නෑ සුබනි බාධා කළාට. වජ්නා කුමරියනි, මදකට පැමිණෙන්න කියා අමතන්ට හොනේ? අපර්ණක්කණ්ඩි, මදන් නවතින්ට. වජ්නා නැගණිය, කිමද මේ නොයිවසිල්ලෙන්? එවැනි ලෙසද මා දිස්වනේ? අනේ අක්කණ්ඩි, අක්කණ්ඩිත් දියණියන් දෙදෙනාත් දක්ෂිණ දේශයේ බලා ගියහොත් මාලිගය පුරා පාළුව පැතිර යනු ඇති. අක්කණ්ඩි, නුඹලා තෙදෙනා කැඳවායන්ට අපගේ කාශපයන්ඩි පැමිණෙනවා දක්කණ්ඩි? ඒ ගැන නම් තීන්දුවක් නැත නැගණිය. භාගවිට පැමිණෙන්ටත් පුළුවනි. මේ එය නොවේ වජ්නා නැගණිය. මා මේ නුඹෙන් විමසීමටමයි සිටියේ. කුමක් අක්කණ්ඩි? මිගාර අයියන්ඩිට දෙන තීන්දුව කුමක්ද? මනාපද නැගණිය? මේ මම? නැතුව මමද? මේ මම. වජ්නා නැගණිය, පිය රජතුමන් නුඹ පැමිණෙනතුරු වාසලෙහි බලා සිටි. හොඳයි මුගලන් අයියන්ඩි, ඔබ කොහෙද ඔය අසුපිටින් මේ වේලාවෙහි? මම මිගාර අයියන්ඩිත් සමග තුරඟ තරඟයකටයි මේ යන්නේ. තුරඟ තරඟ? ඇයි, නුඹටත් යන්ට උවමනාද තුරඟ තරඟ සඳහා? අක්කණ්ඩි, මුගලන් මලන්ද? අපර්ණක්කණ්ඩි. අපර්ණක්කණ්ඩි, මිගාර අයියන්ඩිට පවසන්ට. එපා! වජ්නා අක්කණ්ඩි, කිමද මේ කලබල වී? කිමද කලබල වී? කුමක්ද පවසන්නේ? වජ්නා අක්කණ්ඩිත් මනාපයි කියන්ටද මිගාර අයියන්ඩිගෙන් තුරුඟ ශිල්ප හදාරන්ට?
එපා, මං මනාප නැහැ. මං පිටව යනවා එසේනම්. මුගලන් මලන්ද අපන්නක් කන්දි මිගාර අයන්ඩිට පවසන්ට වජනාක් කන්ඩි සූදානම් තුරඟ නර්තනයකටයි කියා. අනේ අක්කන්ඩි හොඳයි හොඳයි. එපා එපා, එසේ පවසන්ට එපා. මිකාර අයියන්ඩි ගැන පුවත නොදන්නා කෙනෙකු නොමැති ගානයි නෙව. වජන නැගනිය දක්ෂිණ දේශය හරීම අලංකාරයිලු. වටපිටාවේ ගිරිශිකර දිස්වෙනවලු. වැැව්වාමුණු සාරවත් කෙත්වතු නිලට නිලේ බබලනවලු. අවකන පිළිම වහන්සේ කලා වැවදෙස පින් බර නෙත්යොමාගෙන වැඩ සිටින්නේලු. නැගනිය අඹතුරු වලින් පිරි වනාන්තරයේ මුවන් සැරිසරනවලු අපූරුවට. හැබෑට මමත් මනාපයි දක්ෂිණ දේශයේ සංචාරය කිරීමට. නුඹටත් හැකි මිගාරයන්ඩි සමග එහි පැමිණීමට. අක්කන්ඩි නැගනිය මිගාරයන්ඩි පිළිබඳව මම කුමක්ද පවසන්නේ පියරජාණන් වහන්සේට? නුඹ මනාපයින මිගාරයන්ඩිට. ඉතින් ඒ බව පවසන්ට පියරජාණන්ට. ආගන සුමිත්ත නැන්දනිය අවසර. අපර්ණා දරු දෙදෙනාත් සමග දක්ෂිණ දේශයේ බලා පිටත්වන බව පැවසුවත් තවමත් නොගියේ මන්ද? මේ කාර සෙන්පති මුගලන් කුමරුවන්ගේ අනාගතය වෙනුවෙන් සැලසුම් දියත් කරනවාය කියා අපර්ණා කාශ්‍යපට පැවසුවහොත් කාශ්‍යප මුගලන් පුතුට තව තවත් එරෙහි වනු ඇත. මේ පිළිබඳව මාගේ ප්‍රිය ස්වාමියාණන් සමග සැලසුම් සහගතව කතිකා කළ යුතුයි මා. මා ප්‍රිය ප්‍රමෝද්‍යා. මා ප්‍රිය ස්වාමියාණන් උරණ නොවන ලෙස ප්‍රමෝද්‍යා. ස්වාමීනි, දෙසවන් බිහිරි වූවා මෙන් නිහඬව කිමද ප්‍රමෝද්‍යා? නැත නැත ස්වාමීනි, මේ ඔබ වහන්සේ විසින් කරවන ලද කලාවැව සහ අවකන පිළිම වහන්සේ සිහි වූවා ස්වාමීනි. කිමද ඒ සිහි වූයේ මේ මොහොතේ? පෙරදින රාත්‍රියේ සිහිනයක් දුටුවා. අප දෙදෙන ඒ ඉසව්වේ අලංකාර අඹ වනයක සිට අඹඵල භුක්ති විඳිමින් පිළිසඳරේ යෙදී සිටියා. කලාවැව ඉස්මත්තේ සිට ඈත පෙනෙන අවකන පිළිම වහන්සේ වන්දනාමාන කරන්ට උමනා බව පැවසූ විට ඔබ වහන්සේ මා සමග වැව්කණ්ඩිය මත්තෙන් මා අතගෙන ගමන් කළ ආකාරය මට මැවී පෙනේ ස්වාමීනි. ඔබ වහන්සේ මේ දේශයේ උන්නතිය වෙනුවෙන් කොත්තරම් ඇප කැප වූවාද ස්වාමීනි? නුඹ දන්නේද ප්‍රමෝද්‍යා ස්වාමීනි, මේ රාජ්‍යයේ අගනාම භූමි භාගය වන්නේ ඔය දක්ෂිණ දේශය. එසේ ඒ ප්‍රාන්ත රාජ්‍යයේත් පාලන කටයුතු මේ මහවාසලැත්තු විසින්ම මතුවටත් පාලනය කරන එක තමයි අගේ ස්වාමීනි. ප්‍රමෝද්‍යා, අනාගතයේදී මහවාසල මෙහිද එහිද කියා තීන්දු කිරීම මේ මොහොතේ
කළ යුතු කාර්යයක් නොවේ. මා එයින් අදහස් කරනු ලැබුවේ එතරම් අගනා දේශයක් ආරක්ෂා කිරීම සිහසුනට උරුමකම් කියන්නාගේ වගකීමක් බව ස්වාමීනි. මා ප්‍රිය ස්වාමියාණන් හොඳින්ම දන්නවා මා මේ පවසන්ට යන්නේ මුගලන් පුත්කුමරුවන් ගැන හා කාශ්‍යප පුතු ගැන කියා. දැන් වහ වහා කළ යුතු ඇත්තේ වජ්නාගේ සරණ බන්ධනය විනා සිංහාසනයේ අනාගත උරුමකරු ගැන කතිකාව නොවේ. එසේ මාදේ පිළිබඳව බොහෝ සෙයින් උනන්දුයි ස්වාමීනි. එසේනම් කෝ ඒ පිළිබඳ සැලසුම් කතිකාවක් මා සමග. ඉතින් ස්වාමීනි, වජ්නා දුවණියගෙන් පිළිතුරක් ලැබෙන තුරු මව්පාර්ශවයේ නොවේද ඔය ගැන උනන්දු කරවා දූහිතෘන් පෙළඹ වියත්තේ. එසේයි. එසේනම් මා විමසන්නම් ස්වාමීනි, අදම මේ දැම්මම විමසන්නම්. ඉන්පසු අපට හැකි සෙසු කාරණා කතිකා කිරීමට. එසේ ස්වාමීනි. කොයි වෙලෙත් මුගලන් කාශ්‍යප හබයමයි ඉස්මතු කරන්ට තනන්නේ. ස්වාමීනි, මේ සියසුන තවකෙකුට භාර කරන්ට පෙර මා විසින් ඉටු කළ යුතු කරුණු කාරණා තව බොහොමයක් ඇත ප්‍රමෝද්‍යා. එසේ, මම ඒ දනිමි ස්වාමීනි. එබැවින් ඒ කාර්යන් ඉෂ්ට සිද්ධ කිරීමට නුඹගෙන් අනුබල ලැබිය යුතුයි මට. අන් කාරණාවලට මත්තෙන් සමාව මැනවි ස්වාමීනි, මා නිසා යම් සිත් ඇවුලක් වූවා නම්. මාදුටු සිහිනයක් නිසයි මා එලෙස පවසන්ට යෙදුනේ. නොබෝ දිනකින්ම දක්ෂිණ දේශයේ සංචාරයකට පිටත් විය යුතුයි ප්‍රමෝද්‍යා. එසේ මිගාර සෙන්පති පුතුට මාය දැනුම් දී හමාරයි. ඔහු සියල්ල සැලසුම් කර ඇති මේ වන විටත්. එසේ ස්වාමීනි. ඊට පෙර වජ්නාගේ මනාපය දැනගත යුතුයි මිගාර පුතු පිළිබඳව. ප්‍රමෝද්‍යාට බාරයි මනාපේ විමසා බැලී. මුගලන් මලන්ද, මේ කොහි යන ගමන්ද හුද කලාවම? මිගාරයන්ගේ මුණ ගැසෙන්ටයි මේ පැමිණි. ඒ කිමද මලනුවනි? තුරංග තරංගයක් පවත්වමුද? පැවැත්විය හැකි, එහෙත් මේ මොහොතෙහි නොවේ. ඒ කිමද? මා මේ පැමිණියේ මා විසින් රාජාධිරාජයාණන් බැහැදැක වාසල් විත්ති දේශ විත්ති කතිකා කළ යුතුයි නෙව පළමුව. සුමිත්තා නැන්දනියත් අශ්‍රුවෙන්ගේ මහවාසල දෙසට උපසෙනවිවරුන් මා සමග කතිකාවතකට පැමිණියා. එනිසා මා ප්‍රමාද වන හේයින් මෑණියන්ව කල්වේලා ඇතිව පිටත් කළා මහවාසලට. මහවාසලට යන විට උද්‍යානය මැදින්ම ගමන් කරන්නට මිගාරයන්ඩි. ඒ කිමද මුගලන් මලන්ඩ, අයියන්ඩි පැමිණෙනතුරු මග බලා සිටින වායෙක්. මා පැමිණෙනතුරු? කවුදේ? දිව්‍ය අප්සරාවක්. දිව්‍ය අප්සරාවක් මා පැමිණෙනතුරු? මුගලන් මලන්ඩ සිහිනයක් දැක කලබල වී ඇති ගානයි. නැත, මා පවසනුයේ සත්‍යයක්. මා විමසුවාය අප්සරාවන්ගෙන් මිගාර සෙන්පතිගෙන් තුරංග ශිල්පහ දාරන්නේද කියා. ඉතින් තුරංග ශිල්ප නොවේලු, තුරංග නර්තනයක් රඟ දක්වන්නට පුළුවන් බව පවසන්ට කීව අයියන්ලිට. කුමක්ද මේ මුගලන් මලන්ඩ පවසන කතාව? ඒ අප්සරාවගේ නම තමයි
වජ්න. හැකිනම්මා ලුහුබඳිනුවයි යන්නේ. සෙල්ලක්කාර මුගලන් ලුහු බැඳ ගියා නම් ඔහුගේ අසු ඉබේටම දුවා විවේගයෙන්. යමම් පුතා, තෙරුන් වහන්සේ, ධාතුසේන, කාශ්‍යප, මුගලන් සහ මිගාර යන නාම හැර මෙහි එන අනිකුත් පුද්ගල නාම සියල්ල මනක්කල්පිත බව සලකන්න. ඓතිහාසික තොරතුරු සඳහා උපදෙස් කැලණි විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා අධ්‍යනාංශී ජ්‍යෙෂ්ඨ මහාචාර්ය අනුර මනතුංග. සිපගත් අසිපත, හඬ නළු පෙළ ගැස්ම, සුදර්ශන බණ්ඩාර, සිතාරා පවිත්‍රාණි, පබෝධා සංදීපනී, සෝමදාස සූර්යාරච්චි, මදුභාෂිනී කිරියල්ල, චතුරිකා අල්විස්, තාරක ජයරුවන්, තේමාගේ ගැයුම අමරසිරි පීරි සමග සිතාරා මදුෂානි, සායගායන නවරත්න ගමගේ චූලනී කාංචනා, ලස්සන බණ්ඩාර සමග යොහන් සේනානායක, තේමාගේ රචනය ශාන්ත බණ්ඩාර, තනුව සහ සංගීත අධ්‍යක්ෂණය නවරත්න ගමගේ. සිපගත් අසිපත ඓතිහාසික නාට්‍ය පටිගත කිරීම සහ සංස්කරණය නදීරා මනම්පේරි. කතනය හිමානන්ද වාජපක්ෂ සමග දිනුෂා වෙත්තසිංහ. සිපගත් අසිපත ඓතිහාසික නාට්‍යයේ පිටපත හා නිෂ්පාදනය ඉනෝකා පුතේජෝ.